තාක්ෂණික අනාගතයේ හඹයන යාළුවන්ව අයවන් කියලා පිළිගන්නවා SMAX Tech YouTube channel එකේ වෙන පළවෙනි unboxing video එකට. ඔව් ඉතින් අපි අද unbox කරලා බලන්නේ Huawei Y5p මේ smartphone එක. අපිට Huawei Y5p smartphone එක තියෙන box එකේ front එක බලා ගන්න පුළුවන් ඉන්නේ මේ විදිහට. Y5p කියලා ලොකුවටම බලා ගන්න පුළුවන්. උඩින් Huawei logo එකක් තියෙනවා. Huawei 1 year warranty එකක් තියෙනවා කියලා sticker එකක් විදිහට බලා ගන්න පුළුවන්. Huawei app gallery එක තියෙනවා කියලා පහලින් සඳහන් කරලා තියෙනවා. මේ වෙනකොට මගේ අතේ තියෙන 2GB RAM එකක් එක්ක 32GB internal storage එකක් එක්කන device එක. ෆෝන් එකේ box එකේ පහලින් අපිට Huawei Y5p කියලා සඳහන් කරලා තියෙනවා. මේ වෙනකොට මගේ අතේ තියෙන්නේ Phantom Blue කියන කලර් එක. මම දැන් unbox කරගන්නම්. මුලින්ම අපිට මේ අපේ device එක බලා ගන්න පුළුවන්. මම දැනට device එක පොඩ්ඩක් පැත්තකින් තියා ගන්නවා. අපිට තවත් පොඩි box එකක් බලා ගන්න පුළුවන්. මේකේ අපිට sim removable tool එක back cover එකක් වගේම paper works ටිකත් අපිට මේ box එකේ බලා ගන්න පුළුවන්. තවත් අපිට මේ box එකේම charge එක බලා ගන්න පුළුවන්. ඒ වගේම micro USB charging cable එකක් box එකේම බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි 3.5mm headset එකක් දෙන්න Huawei ලා අමතක කරලා නැහැ. මම දැන් ෆෝන් එක අතර ගන්නවා. ෆෝන් එක සම්පූර්ණයෙන්ම frame එක සහ back side එක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ plastic වලින්. ටිකක් හොඳට බැලුවොත් ටිකක් ලස්සන design එකක් back side එකේ බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ display එක අපිට අඟල් 5.45ක Huawei full view stylish design එකකින් බලා ගන්න පුළුවන් වෙනවා. device එකේ front camera megapixel 5ක් විදිහට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ඊට එහා පැත්තෙන් earpiece එකත් එක්ක එන speaker එක බලා ගන්න පුළුවන්. ෆෝන් එක අපිට වෙන තැනක speaker grills එකත් එහෙම නැත්නම් speaker එකක්වත් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. main camera එක අපිට 8 megapixel single camera එකක් විදිහට බලා ගන්න පුළුවන්. ටිකක් ඈතට බැලුමට අපිට dual camera හෝ triple camera setup එකක් විදිහට බලා ගන්න පුළුවන් වුණත් ඇත්තටම අපිට මෙතන බලා ගන්න පුළුවන් ඉන්නේ single camera එකක් විතරයි. front cam එකෙන් සහ back cam එකෙන් කියන දෙකෙන්ම අපිට 1080p එහෙම නැත්නම් full HD video shoot කරගන්න පුළුවන් 30 fps වලින්. ෆෝන් එක අපිට පහලින් මයික්‍රොෆෝන් එක සහ USB 2.0 port එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ වම් පැත්තේ SIM tray එක, ෆෝන් එකේ උඩ පැත්තේ අපි 3.5mm audio port එක, ෆෝන් එකේ අනික් පැත්තේ volume rockers සහ power button එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එකේ security එක ගැන කතා කරොත් අපිට face unlock පහසුකම් බලා ගන්න පුළුවන් වෙනවා. fingerprint sensor එකක් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. box එකෙන් එළියට එනකොටම මේ device එක අපිට Android 10 බලා ගන්න පුළුවන්. ඒ වගේම EMUI 10.1 version එක device එකේ බලා ගන්න පුළුවන් වෙනවා. සුපුරුදු විදිහටම Google Play service අපිට මේ ෆෝන් එකේ බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. අපිට අවශ්‍යම apps වගේ දේවල් download කරගන්න අපිට Huawei app gallery එක පාවිච්චි කරන්න පුළුවන්. RAM එක 2GB සහ storage එක 32GB විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. Free Fire වගේ games අපිට lag වෙනවා බලා ගන්න හම්බ වෙන්නේ නැති තරම් මම games එක play කරලා බැලුවා ටිකක් ෆෝන් එකේ. PUBG වගේ නම් low quality දාලා play කරනවා නම් තමයි හොඳ. ඒ වගේම තමයි අපිට 3021 mAh battery එකක් බලා ගන්න පුළුවන් වෙනවා. සාමාන්‍ය user කෙනෙකුට නම් දවසකට ආසන්න කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. price එකත් එක්ක display එක ගැන නම් මම සෑහීමකටපත් වෙන්නේ නැහැ. ඒ ඇරෙන්න price එකත් එක්ක ෆෝන් එකේ ලොකු අවුලක් මම නම් දකින්නේ නැහැ. Huawei Y5p එක ඔයාලට රුපියල් 17500කට ආසන්න මුදලකට මේ වෙන ශ්‍රී ලංකාවේදී මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. හරියවනේ. ඔයාලට මොකද වෙන්නේ? Huawei Y5p smartphone එක ගැන. ඉතින් ඔයාලට හිතන දේ මතක ඇදුව පහලින් comment section එකේ ඇවිල්ලා comment එකක් ඉදිරියට හැමෝටම කියන්න අමතක කරන්න එපා. ඒ වගේ තමයි ඔයාලා වීඩියෝ එක කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ like එකක් දාන්න. ඒ වගේ තමයි ඔයාගේ යාළුවන්ටත් මේක ගැන දැනගන්න ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම තමයි ඔයා තාමත් අපේ SMAX Tech YouTube channel එක subscribe කරලා නැති කෙනා ඉක්මනට නම් පහළ තියෙන රතු පාට subscribe button එක දැම්ම click කරන්න. ඊට පස්සේ පුංචි bell icon එක මේක click කරපුවාම notification bell icon තුනක් open වෙවි. ඒකේ උඩම තියෙන notification bell icon එක click කරලා තමයි මම ඉස්සරහට upload කරන videos වල notification ඔයා ගාවටම ගෙන ගන්න පුළුවන් ඉන්නේ. Facebook එකේ ගෙන අපේ Facebook page එක like කරලා follow කරන්න. Instagram එකේ Instagram එක follow කරන්න අමතක කරන්න එපා. අපි තවත් වීඩියෝ එකක් ගිහින් එන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.